ආයිබන් පිළිගන්නවා රුකා ව්ලොග් YouTube channel එකට. අද මම මේ වීඩියෝෙන් ඔයාලට කියන්න හදන්නේ ඕගොල්ලන් කම්පියුටර් ටේබල් එකට මෙන්න මේ වගේ ලයිව් සිස්ටම් එකක් කොහොමද දාගන්න කියලා ඔයාලට කියා දෙන්න. ඔයාලා මේ channel එක දැන්ම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අතපොට subscribe button එක subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon click කරලා notification all දාලා තියාගන්න මම දාපු වීඩියෝ එකක් අනිත් අරත් කලින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එක බලන් යද්දි මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එක like එකක් දාන්න අමතක කරන්න එපා. මොකද මේ වීඩියෝ like එකක් දැම්මොත් තමයි YouTube එකේ මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න recommend කරන්නේ. ඒක නිසා අනිවාර්යෙන් like එකක් දාගෙන යන්න. එහෙනම් අපි intro එකට ගිහිල්ලා මේ වීඩියෝ එක continue කරන් යමු. You can learn about engineering and agriculture through this channel. මේ වීඩියෝ එක මම passport තමයි යවන්නේ. ඒත් මොකද මේකේ light check කරන්න ගත්තාම මුලින්ම යන්නේ. අපි මෙන්න මේ වගේ power supply එකක් ගන්න ඕනේ. මේ වගේ light ටිකක් අපිට හොයාගන්න පුළුවන් light කඩේකට ගියාම මේ වගේ lights අපිට හොයාගන්න පුළුවන්. දැන් මම මේ කරන්නේ අපේ මේ lights ටික check කරගන්නවා වැඩ කරනවද කියලා. මේ නිල් පාට bulb එක පත් වෙනවද කියලා බැලුවා. මෙතන පල්ලෙහාම පේන්නේ power supply එක වල පාට bulb එකක් තියෙන්නේ. ඒ 12 volt power supply එකක්. මේ lights ඔක්කොම 12 volts. දැන් මම මේ අවස්ථාවේ කරන්නේ මේ bulb ටික වැඩ කරනවද කියලා check කරන එක. ඉතින් බලමු අපි bulb ඔක්කොම ටික වැඩ කරනවද මොන පාටද පත් වෙන්නේ කියලා. ඊට පස්සේ මම අරන් තියෙන මෙන්න මේ වගේ යුනිට් එක. දැන් මේකෙන් අපිට පුළුවන් මේ lights automatically on off ඒ කියන්නේ මේ automatic විදියට වැඩ කරන්න. ඒ කියන්නේ on වෙන්න off වෙන්න. ඒ කියන්නේ රටාවකට lights on වෙනවා, gas වෙනවා. අපිට ඒ gas වෙන speed වෙනස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒ ඔක්කොම මේ පොඩි සර්කිට් එක වෙනස් කරන්න පුළුවන්. අපිට ඔය lights කඩවල වල ගන්න තියෙනවා. කොටුවට ගියාමත් ඒ දේවල් ගන්න තියෙනවා. රුපියල් මේක නම් උනේ රුපියල් 280ක් 374 ගාණක්. ඔයාලා දැන් පේන මේ බටන් එක එව්වට පස්සේ ඒකේ මෝඩ්ස් වලට මාරු වෙනවා. ඉතින් ඒ වගේ අපිට ස්පීඩ් කන්ට්‍රෝල් කරගන්නත් පුළුවන් ඒ යුනිට් එකෙන්. ඉතින් අපි බලමු ඒකත් පාවිච්චි කරලා කොහොමද අපේ මේ ලයිට්ස් ටික හයි කරගන්නේ කියලා. දැන් මම මේ යන්නේ අපේ ලයිට්ස් ටික මේ කම්පියුටරේ පැත්තෙන් මම හයි කරනවා. දැන් මේ මම දැන් යන්නේ ඒ ලයිට්ස් ටික හරියට හයි කරන එක තමයි ඔයගලන්ට පෙන්නන්නේ. ඉතින් මේ වීඩියෝ පොඩ්ඩක් පාස් ෆෝවර්ඩ් යනවා. ඉතින් ඔයගලන්ට බැලුවම තේරෙනවා මේක මේ කොහොමද අපි හයි කරලා තියෙන්නේ කියලා. ඒකයි මම හිමීර දාන්නද පොඩ්ඩක් වේගෙන් කරන්න. එතකොට නැත්තම් මේ වීඩියෝ එකේ බොරු කාලයක් තමයි යන්නේ. ඉතින් ඒ කාලය අඩු කරන්න තමයි මම මේක පාස්පෝර්ට් දාලා කරලා තින්නේ. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලාගෙන ඉන්න. ඔයාලටත් යම්කිසි දැනුමක් එයි මේක කොහොමද කරන්න කියලා. තව දෙයක් තමයි මේ ලයිට්ස් ගනිද්දී ලයිට්ස් ඔයගොල්ලෝ චෙක් කරලා ගන්න. මොකද සමහර ලයිට් පත් වුණාට ඒවල එළිය ලොකුවට නැහැ. ඒකින්ද ඔයා කඩේදීම මේ ලයිට් ටික ඔන් කරලා කොහොම එළියක්ද තියෙන්නේ කියලා අනිවාර්යෙන් බලලා ගන්න. මොකද සමහර ලයිට් වල එළිය මදි වුණාම මේ වගේ ලස්සන ක්වොලිටි එකට අපිට ගන්න බැරි වෙනවා. ඒකින්ද ඔයගොල්ලෝ අනිවාර්යෙන් ලයිට් ගනිද්දී ලයිට්ස් ඒ කඩේදීම චෙක් කරලා තමයි අනිවාර්යයෙන්ම ගන්න ඕනේ. ඒ වල එළිය හොඳට බලන්න. මොකද මෙන්න මේ වගේ හොඳ එළියක් තියෙන්න ඕනේ අපිට ලස්සනට පේන්න. මොකද ඒ බිත්තියට ඇල්ලුවාම ඒ එළිය බිත්තිය දිගේ විහිදිලා යන්න තරම් ලොකු එළියක් තියෙන්න ඕනේ. ඒක නිසා අනිවාර්යයෙන් ඔයගොල්ලෝ ගනිද්දී ලයිට්ස් ඔක්කොම වගේ චෙක් කරලා එළිය වැඩි ලයිට්ස් වල කියන්නේ එළිය වැඩියෙන් තියෙන ලයිට්ස් විතරක් ඔයගොල්ලෝ ගන්න වගේ බලා ගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ වීඩියෝ එක බලන් යද්දී වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ලයික් එකක් දැම්මොත් තමයි මේ වීඩියෝ එක YouTube එකෙන් තව කෙනෙක්ට බලන්න රෙකමන්ඩ් කරන්නේ. ඒක නිසා අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා අපිට සහයෝගය ලබා දෙන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් ඒක නිසා ඔයාලා මගේ channel එක subscribe කරන්න. අනිවාර්යෙන් ඔයාලා අදහසුත් මේකෙන් යටින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් තව කෙනෙක්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා.
ඉතින් යාළුවනේ දැන් මේ පේන්නේ අපි හයි කරපු ලයිට්ස් ටික වැඩ කරන විදිය. මේ ලයිට්ස් ඔක්කොටම අර මම මුලින්ම පෙන්නපු කන්ට්‍රෝල් යුනිට් එක හයි කරලා තියෙන්නේ. ඒ කියන්නේ ලයිට්ස් ඔක්කොටම එක යුනිට් එකක්. ඒක නිසා තමයි මේ ලයිට්ස් ඔක්කොම එකපාර ඒ විදිහට බ්ලින්ක් වෙලා වගේ පත්තු වෙන්නේ. අපිට ඒක මූඩ්ස් එක මාරු කරන්න පුළුවන් අපිට ඕන විදිහට. දැන් මේකේ වට පේනවා වටෙන් යනවා LED ස්ට්‍රිප් එකක්. ඒ LED ස්ට්‍රිප් එක කඩේ ගන්න තියෙනවා. සාමාන්‍යයෙන් කොටුවෙත් ගන්න තියෙනවා. ඒක අපිට රිමෝට් එකෙන් ඒ පාට එහෙම වෙනස් කරන්න පුළුවන්. ඒ LED ස්ට්‍රිප් එක දාන විදිහ මම ඔයාලට පෙන්නුවේ නැහැ. මොකද ඒක එච්චර ලොකු දෙයක් නෙමෙයි. මම ඒ LED ස්ට්‍රිප් එක අපේ කම්පියුටරේ වටේට එහෙම ලස්සනට ඒකේ තියෙන ස්ටිකරෙන්ම අලවගෙන ගියා. ඉතින් යාළුවනේ මොකද හිතන්නේ වීඩියෝ එක ගැන? වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. මොකද මේ වීඩියෝ එක ලයික් එකක් දැම්මොත් තමයි මේ වීඩියෝ එක YouTube එකෙන් තව කෙනෙක්ට බලන්න රෙකමන්ඩ් කරන්නේ. ඒක නිසා අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා අපිට සහයෝගය ලබා දෙන්න අමතක කරන්නත් එපා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා දෙනවා නම් අනිවාර්යෙන් තව කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔයාගේ අදහස් පල්ලෙන් comment එකෙන් අපිට එකතු කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝ වලින් අපිට බලාපොරොත්තු වෙන්න මම මේ සබ ගන්නවා. ඔබ සියලු දෙනාට සුබ දවසක්.